ආයිබෝවන් ආදරයෙන් පිළිගන්නවා කවි හෝම් රෙසිපීස් YouTube channel එකට. ඔන්න ඉතින් අද මම ඔයාලට ගෙනාවේ ඉස්සු කරවල දාලා මාළු මිරිස් තෙම්පරාදුවක් හදාගන්න රසම විදිහක්. ඉතින් ඔයාලත් හදලා බලන්න. මගේ මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න. ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ඒ වගේම ඔයාලගේ අදහස් comment එකකින් කියන්නත් අමතක කරන්න එපා. තාමත් මගේ channel එක subscribe කරපු නැති යාළුවෝ subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙමනම් එකතු වෙන්න මගේ මේ වීඩියෝ එකත් එක්ක මම කොහොමද මේ රසම රස මාළු මිරිස් තෙම්පරාදුව හැදුවේ කියලා බලන්න. මාළු මිරිස් ග්‍රෑම් 250ක් මෙතන අරගෙන තියෙනවා. හොඳින් සෝදලා මේ විදිහට දිගටි හැඩයට කෑලි වලට කපාගෙන ඉස්සෝ කරවල ටිකක් අරගෙන තියෙනවා. ඔලු කඩලා 3-4 පාරක් හොඳින් සෝදලා සාමාන්‍ය ප්‍රමාණයේ බීලුණු ගෙඩියක් කපලා අරගෙන තියෙනවා. ඒ වගේම පොඩි තක්කලි ගෙඩියක් අරගෙන තියෙනවා. රම්පේ කරපෙන්ච ටිකක් සහ සුදු ලුණු බික් කීපයක් පොඩිට කපලා අරගෙන තියෙනවා. ගම්මිරිස් කුඩු තේ හැඳි කාලයි, කහ කුඩු තේ හැඳි කාලයි, ලුණු කුඩු තේ හැඳි භාගයයි, සීනි තේ හැඳි භාගයයි අරගෙන තියෙනවා. කෑලි මිරිස් කුඩු අරගෙන තිනොත් තේ හැඳි එකමාරක් විතර. භාජනයක් ලිපේ තියාගෙන අපි ඒකට එකතු කරගමු පොල් තෙල් මේස හැඳි දෙකක් විතර. තෙල් ටික රත් වෙනකොට ඒකට එකතු කරගන්නවා අපි ඉස්සු කරවල ටික. ඉස්සු කරවල එක තෙලේ ටිකක් බෙදෙන්න ඇරලා ඒකට එකතු කරගන්නවා අපි කපාගත්තු පොඩියට කපාගත්තු සුදු ලුණු ටික. ඒකටම රම්පේ කරපිංච ටිකත් එකතු කරගන්න. කපාගත්තු ලොකු ලුණු ටිකත් එකතු කරමු. විනාඩියක් විතර ගියාට පස්සේ අපි කපාගත්තු මාළු මිරිස් ටිකත් මේකටම එකතු කරමු. එකතු කරලා කලවම් කරලා පියනකින් වහලා විනාඩි 5ක් විතර ගින්දර අඩු කරලා තියාගමු. ඔන්න දැන් මේ හරියටම විනාඩි 5කට පස්සේ දැන් මාළු මිරිස් එක තරමක් තැම්බිලා තියෙන්නේ. ගොඩාක්ම තඹ ගන්න එපා. මාළු මිරිස් කියලා කියන්නේ අපිට අමුයෙන් උනත් කන්න පුළුවන් එළවලුවා. දැන් මම මේකට එකතු කරනවා ලුණු, සීනි, කහ, ගම්මිරිස් අරගත්තු ප්‍රමාණය මම කලින් කිව්වා. ඒ ටික එකතු කරගන්නවා. එකතු කරලා හොඳින් කලවම් කරගන්න. මේ වෙලාවෙදි එකතු කරගන්නවා මම කපාගත්තු තක්කාලි ගෙඩිය. දැන් එකතු කරගන්නවා මම කෑලි මිරිස් කුඩු ටික. මේ වෙලාවෙදි හොඳ සුවඳක් එනවා. ඔයාලට සැර අවශ්‍ය ප්‍රමාණයට එකතු කරගන්න. ඒ වගේම ලුණුත් ඉස්සු කරවලවල ලුණු තියෙනවා ගොඩක්. ඒ නිසා ලුණුත් බලලා ලුණු රස අවශ්‍ය ප්‍රමාණයට එකතු කරගන්න. ඉස්සු කරවල හොදනකොට හොඳට 3-4 පාරක් හොදන්නත් හොඳට මතක තියාගන්න. ඔන්න දැන් අපේ මාළු මිරිස් තෙම්පරාදුව ලෑස්ති. අපිට පුළුවන් දැන් මේක වෙන භාජනයකට අස් කරගන්න. ආයිබෝවන් ආදරයෙන් පිළිගන්නවා කවි හෝම් රෙසිපීස් YouTube channel එකට. ඔන්න ඉතින් අද මම ඔයාලට ගෙනාවේ ඉස්සු කරවල දාලා මාළු මිරිස් තෙම්පරාදුවක් හදාගන්න රසම විදිහක්. ඉතින් ඔයාලත් හදලා බලන්න. මගේ මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න. ඒ වගේම ඔයාලගේ යාළුවන්ටත් බලන්න share කරන්න. ඒ වගේම ඔයාලගේ අදහස් comment එකකින් කියන්නත් අමතක කරන්න එපා. තාමත් මගේ channel එක subscribe කරපු නැති යාළුවෝ subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙමනම් එකතු වෙන්න මගේ මේ වීඩියෝ එකත් එක්ක මම කොහොමද මේ රසම රස මාළු මිරිස් තෙම්පරාදුව හැදුවේ කියලා බලන්න.